අද අපි කතා කරන්න යන්නේ කොහොමද live stream කරන්න කියලා. ගේමස්ලා වගේම ගුරුවරුත් live stream කරනවාලා දැකලා ඇති. මේක කරන්න හරිම ලේසි. ඔයාගේ YouTube channel එක, ඔයාගේ Facebook page එක හරහා ලක්ෂ ගණනකට වුණත් live බලන්න පුළුවන් විදිහට ඔයාට ඕනම දෙයක් live stream කරන්න පුළුවන්. ඉතින් සූදානම් වෙන්න අද අපි කතා කරන්න යන්නේ ඕනම කෙනෙක් කොහොමද ස්ට්‍රීමර් කෙනෙක් ගේමර් කෙනෙක් ලයිව් ස්ට්‍රීම් කරලා ඕනම දෙයක් මිනිසුත් එක්ක ෂෙයා කරන්න කියලා. අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඕනම platform එක YouTube එකේ Facebook එකේ ඇතුළු ලයිව් ස්ට්‍රීම් කරන්න කියලා. ඔයාලා දැකලා ඇති ගේම් ස්ට්‍රීම් කරනවා එහෙමත් නැත්නම් මොකක් හරි පාඩමක් ස්ට්‍රීම් කරනවා. ඔයාලා දන්නවනේ එක තැනක ඉඳන් අපි කම්පියුටර් එකක ඉස්සරහා ඉඳන් අපි ලයිව් වේදේ කරනකොට लक्ष गणन दहस गणन एक सजीवीव यूट्यूब हरह एवगेम फेसबुक हरह सह वेना प्लेटफॉर्म हरह बलास्ताव तीन इधन मे विधिट वा दगलती ओण तरा गेमसला गुरुवर लाइव स्ट्रीम करना इधं कहमद मे वगे लाइव स्ट्रीम कराने मेक कर हरीम लेसी वाट कंप्यूटर लैपटॉप सह इंटरनेट कनेक्शन वितराई आवश्यवे इधिंग मंगित मे वगे काले के अभी गेमसला वगेम गुरुवर उंट मेक गुडक वेदगत्व इधिंग अदाभि बलम कहमद लाइव स्ट्रीम कराने के इवगेम वाट फेसबुक अकाउंट यूट्यूब चानल तीन वाट मे लाइव स्ट्रीम करने के गुडक पहासुई वेडी देने कुट वा දේ බලන්න දෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් Facebook එකක් හදාගන්න හැමෝම දන්නවා YouTube එකකුත් ගොඩක් අය දන්නවා. නමුත් වට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් YouTube හදන හැටි, YouTube හරහා ඔයාගේ මොනවා හරි දෙයක් ප්‍රචාරය කරන හැටි, subscribers ලා වැඩි කරන හැටි වට බලුවන් Chanuks Academy කියන YouTube channel එකට ගිහිල්ලා ඒකේ තියෙන video series එක බලන්න. ඉතින් අද අපි බලමු කොහොමද මේ gamers ලා live stream කරන්නේ. මේ ගුරුවරු live මිනිස්සුන්ට උගන්වන්නේ. එහෙමත් නැත්නම් අපිත් කොහොමද streamer කෙනෙක් වෙන්නේ කියලා. මේ වෙලාවේ මං ගාව මැක් පරිගණකයක් තියෙනවා. හැබැයි ඔයාට ඕනේ නම් මේ වගේ Windows පරිගණකයක් වුණත් මේකට පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් ඔයාට ඕනම platform එක live stream කරන්න පාවිච්චි කරන්න පුළුවන්. මේ හැම එකම අද full tutorial එකම වැඩ කරන්නේ මේ හැම platform එකේම එකම විදිහට. දැන් මම මේකට පාවිච්චි කරන පොඩි software එකක්. ඒකට කියන්නේ OBS Studio කියලා. Open Broadcaster Software. මේක සම්පූර්ණයෙන්ම නොමිලේ free තමයි ඔයාට හම්බ වෙන්නේ. දැන් ඔයාට පේනවා ඇති Windows වලට මේක download කරගන්නත් පුළුවන්. Mac OS එකට මේක download කරගන්නත් පුළුවන් වගව Linux තියෙනවනම් ඒකට download කරගන්නත් පුළුවන් වට පුළුවන් තප්පර ගණක් ඇතුළත මේක ලේසියෙන්ම download කරලා install කරගන්න ඊට පස්සේ මේකේ settings default එන දේවල් පොඩ්ඩක් දෙන්න අද මම මේ video series එකක් විදිහට මේක අරන් යන්නේ මොකද එක video එක මේ හැම දෙයක්ම ඔයාලට කියලා දෙන්න ගියොත් video එක complex වෙනවා ඒ වගේම අලුතින්ම එන ඒ කියන්නේ beginners ලා වගේ අය මේකට එන්නේ නැති වෙනවා ඉතින් ඒ නිසා මම හිතන්නේ step by step ගියොත් හොඳයි අද අපි බලමු කොහොමද මේක basic setup කරගන්නේ සහ live මොනව හරි stream කරන්න කියලා දැන් ඔයා ඔයාගේ computer එකට install කරගත්ත OBS software එක ඔයාලට පුළුවන් මේ විදිහට මුලින්ම ඕපන් කරගන්න. දැන් ඔයා හොඳට ලංගල බැලුවොත් පේනවා ඇති මේක මෙන්න මේ විදිහට black screen එකක් තමයි තියෙන්නේ. මේකේ මේ sections කීපයක් තියෙනවා. උඩ තියෙනවා ලොකු monitor එකක්. ඒ වගේම මේ වම් පැත්තේ තියෙනවා scenes කියලා එකක්. ඒ වගේම එක scene එකක් මෙතන තියෙනවා. ඒ වගේම මෙතන sources කියලා තියෙනවා. ඒක සම්පූර්ණයෙන්ම empty. දැන් මේ වෙලාවේ ඔයාට පේනවා ඇති මගේ mic එකේ මම කතා කරනකොට මේ level එක ඉහළ පහළ යනවා. ඔයාට අවශ්‍ය නම් mic එක මේ විදිහට mute කරලා දාන්නත් පුළුවන්. දැන් මම මේක unmute කරලා තිනවා. එතකොට දැන් live stream එකේ අපි කතා කරන දේවල් එහා පැත්තට ඇහෙනවා. දැන් ඔයාට ප්‍රශ්නයක් එනවා ඇති ඔයාගේ desktop එකක් තියෙනවා නම් ඒකේ mic එකක් නැහැ නේ කියලා. ඔයාට පුළුවන් AliExpress වගේ website එකකට ගිහිල්ලා මෙන්න මේ වගේ පුංචි microphone එකක් මිලදී ගන්න. එහෙම නැත්නම් ඔයාගේ headset එකේ microphone එක උනත් මෙතනට පාවිච්චි කරන්න පුළුවන්. මේක අපි camera එක ගැනත් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් ඔයාගේ computer එකේ built-in laptop එකේ නම් webcam එකක් තියෙනවා නම් ඕකේ. නමුත් ඔයාට පුළුවන් මෙන්න මේ වගේ AliExpress එකෙන් ගොඩාක් අඩුවට webcam එකක් උනත් මිලදී ගන්න. කොහොම නමුත් මම මේ ගුරුවරුන්ට මේ live stream කරන හැටි ගැන පොඩි video එකක් කරා. ඒක මෙන්න මේ විදිහට බැලුවොත් ඔයාට තවත් අවබෝධයක් ගන්න පුළුවන් වෙයි. ඒක මම මේ additional දෙයක් විදිහට තමයි කිව්වේ. ඊට පස්සේ මෙතන මේ වගේ transitions තියෙනවා. මේ දේවල් අද video එකේදී වැදගත් වෙන්නේ නැහැ. ඒ වගේම මෙතන ඔයාට පේනවා ඇති stream කරන්න පටන් ගන්න, record කරන්න පටන් ගන්න, ඒ වගේම virtual camera එක start කරන්න, studio mode එක, settings සහ exit buttons තියෙනවා. දැන් අතන මේ OBS කියන software එකෙන් අපිට දේවල් දෙකක් දෙනවා. එකක් තමයි අපිට අර මම කලින් කිව්ව වගේ YouTube Facebook වගේ දේවල් හරහා stream කරන්න පුළුවන් හැකියාව. අනිත් දේ තමයි මේ screen එකේ තියෙන හැම දෙයක්ම capture කරන්න පුළුවන් හැකියාව. මම ගොඩක් වෙලාවට capture කරන්න පාවිච්චි කරන්නේ මේ OBS කියන software එක.
හරි. දැන් මේකෙදි මම ඔයාලට මුලින්ම ස්ට්‍රීම් කරන්න සෙටප් එක හදාගන්න හැටි තමයි කියලා දෙන්න සූදානම් වෙන්නේ. දැන් මෙතන මේ සීන් එකක් මෙතන ඇඩ් වෙලා තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් තව සීන් එකක් මේ ප්ලස් මාක් එක ඔබලා කැමති නමක් දීලා ඇඩ් කරගන්න පුළුවන්. එතකොට මේ දෙවෙනි සීන් එක. එතකොට ඔයාලට තව සීන් එකක් මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. දැන් මේ සීන් මොනවද කියලා ඔයාලට ඉස්සරහා වීඩියෝ දිලි තමයි තේරුම් ගන්න පුළුවන්. ඉතින් දැන් මේ පළවෙනි සීන් එක තමයි මම මේ වෙලාවේ සිලෙක්ට් කරගන්නේ. මේවා ඕන්නේ නැත්තම් ඔයාලට මේ විදිහට මයිනස් ඔබලා රිමූව් කරලා දාන්නත් පුළුවන්. හරි. මේ සීන් එකට මට ඕනේ සෝසස් කීපයක් ඇඩ් කරන්න. දැන් මෙතන ප්ලස් මාක් එක යෙබුවම මේ පේනවනේ සෝසස් ගොඩ. මේකේ ඔඩියෝ ඉන්පුට් දෙන්න පුළුවන්. ඒ කියන්නේ මයික් එක මොකක්ද කියලා සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔඩියෝ අවුට්පුට් කැප්චර් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක කැප්චර් කරන්න පුළුවන්. කලර් සෝසස් මේකට දාන්න පුළුවන්. මේ දේවල් මම ඔක්කොම කියලා දෙන්න ඕනේ නෑ. ඔයා එකින් එක පොඩ්ඩක් ඇඩ් කරලා බලන්න සෙටින්ග්ස් එහෙම එහා මෙහා කරගෙන මම බේසික් දේවල් කීපයක් කියලා දෙන්නම්. දැන් ප්‍රධාන වශයෙන් අද අපි කරන්න යන වැඩේදී ස්ක්‍රීන් එක කැප්චර් කරන්න ඕනේ. මොකද ගේම් එකක් ස්ට්‍රීම් කරනවා නම් මේ ස්ක්‍රීන් එකේ යන ගේම් එක තමයි මිනිස්සුන්ට පේන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා ගුරුවරයෙක් නම් ඔයා වයිට් බෝඩ් සොෆ්ට්වෙයාර් එකක් මේක පාවිච්චි කරනවා නම් ඒක තමයි පේන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා වෙන මොනවා හරි සොෆ්ට්වෙයාර් එකක් පාවිච්චි කරන හැටි කියලා දෙනවා නම් ඒ වින්ඩෝ එක තමයි කැප්චර් වෙන්න ඕනේ. ඉතින් ඒ නිසා මෙතන මේ ඩිස්ප්ලේ කැප්චර් කියන එක ගොඩක් වැදගත්. මම මේක මේ විදිහට සිලෙක්ට් කරලා මට මේකට ඕනේ නම් නමක් දෙන්න පුළුවන්. තියෙන නම දාන්නත් පුළුවන්. මම මේක ඕකේ කරනවා. ओके कर वाट पेन मेन मेवागे का मेवा क्रॉप करना हेड इसरा कथा करना मम ओके करना इतना वाट पेन मेन मेवागे मगे मैके स्क्रीन मेक 5K एनीसा गुडक मेक लोकई मट मे विधि मेक पोड़ी करना सिद्ध आगे 1080p नीन एक दापू गमे हरी सैज क्वालिटी एकटे मट ओन विधि हेट मेकी प्रमाण अडवेड़ करना तुलामे मम्म विधि ओन चूटी हमें मे विला मैं कमी मेकटिया मे विधि लोकोट तीन हरी ඔන්න දැන් අපි මේක මේ විදිහට හදාගෙන ඉවරයි. දැන් ඔයා ගේම් එකක් ප්ලේ කරනකොට එහෙම නැත්නම් මම අර කලින් කිව්වා වගේ සොෆ්ට්වෙයාර් එකක් වැඩ කරනකොට මෙන්න මේ ස්ක්‍රීන් එක තමයි එහා පැත්තේ ඉන්න අයට එහෙම නැත්නම් ඔයගේ ලයිව් ස්ට්‍රීම් එක බලන අයට පේන්න පටන් ගන්නෙ. දැන් මම ඔයාට කියලා දෙන්නම් අර ගේමර්ස්ලා වගේ කොහොමද අපි මේකට කැමරා එක දාගන්නේ කියලා. මෙතන මේ ප්ලස් මාක් එක ගෙබුවාට පස්සේ දැන් මම කියවන්නේ මේ එකින් එක දාලා බලන්න කියලා. ඉමේජස් තියෙනවා. ඔයාට ඉමේජස් ස්ලයිඩ් ෂෝ එකක් දාගන්න පුළුවන්. ඒ වගේම ඔයා ෆිල්ම් එකක් උනත් මේකේ පෙන්වන්න ඕන නම් ඔයාට මේ මීඩියා සෝස් කියන එකට ගිහිල්ලා කම්පියුටර් එකේ තියෙන ඕන වීඩියෝ එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම මේ වගේ ඔහොම ගියාම ඔයාට පේනවා ඇති මේ වගේ අකුරු දාන්න පුළුවන් හැකියාව තියෙනවා. Windows වෙන වෙනම කැප්චර් කරන්න පුළුවන්. මම මේ වෙලාවේ වීඩියෝ කැප්චර් ඩිවයිස් කියන එක සිලෙක්ට් කරපු ගමන් ඔයාට පේනවා ඇති මෙතනට අපිට ඕන නමක් දීලා ඕකේ කරපු ගමන් මේ විදිහට එකක් එනවා. මට මේ ඩිවයිස් එකෙන් මම මගේ බිල්ට් ඉන් කැමරා එක සිලෙක්ට් කරනවා. ඔයාට දැන් ඔයා webcam USB හරහා මේකට දෙකක් කනෙක් කරොත් මොන කැමරා එකද සිලෙක්ට් කරන්න කියලා මෙයා අහනවා. සමහරවිට ඔයා games ගහනකොට මූණට එක කැමරා එකක් වෙන්න පුළුවන්. කීබෝඩ් එකකට තව webcam එකක් දාගන්න පුළුවන්. ඉතින් එතකොට ඒක සිලෙක්ට් කරන්න තමයි මෙතන chance එක තියෙන්නේ. ඔන්න දැන් මගේ කැමරා එක ඔන් වුණා. මේ විදිහට තමයි තියෙන්නේ. මම දැන් මේක ඕකේ කරපුවාට පස්සේ අපිට මේ විදිහට ඔන්න තවත් screen එකක් ආවා. දැන් මේක අපිට මේ විදිහට size එක හදාගෙන මේ ඕන පැත්තක තියාගන්න පුළුවන්. ඕනනම් මෙතන දාන්න. ඔන්න මෙතන පුළුවන්. හරි. ඔන්න දැන් ඒක ඉවරයි. දැන් ඊළඟට වැදගත් දේ තමයි මම ස්ට්‍රීම් කරන්න කලින් ඔයාලට දැන් කියලා දෙනවා කොහොමද මේකෙන් වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න කියලා. දැන් ඔයා එතකොට රෙකෝඩ් කරොත් අප්ලෝඩ් කරගන්න හරි පුළුවන් YouTube එකට. දැන් මෙතන මේ දකුණු පැත්තේ start record කියන එක ඔබන්න කලින් මම යනවා settings වලට. settings ගොඩාක් තියෙනවා. මේවා එකින් එක අපිට ගොඩක් ගැඹුරට කතා කරන්න ඕනේ. මොකද මේකේ settings වෙනස් කරාම ඔයාගේ quality එක, stream කරන quality එක ගොඩක් දේවල් වෙනස් කරගන්න පුළුවන්. දැන් මම මෙතනදී output කියන එකට එනවා. දැන් ඔයාලට පේනවා ඇති output එකේ recording ඇතුළට ගියාම මේ ඔයා record කරන දේ කොහෙද save වෙන්නේ කියලා මෙතන select කරන්න පුළුවන්. මේ browse කරලා ඔයාට කැමති තැනක් දෙන්න පුළුවන්. ඊට පස්සේ recording quality එක select කරන්න පුළුවන්. මේ පහළට යන්න යන්න ඔයාගේ quality එක වැඩි වෙනවා. सेम ऐस स्ट्रीम देन पुलवां हाई क्वालिटी वेन पुलवां लूसलेस क्वालिटी एगेन पुलवां दे लोको मेक दुन्नो गुडाग्म हाई क्वालिटी एगेन तमाई रेकॉर्डेड मेक दुन्नो टिका कडू वार कैमती एक सिलेक्ट कर गान पुलवां ये बाकी मॉल दानो आ वीडियो का रेकॉर्ड करने को एक टाइप पे काटती नो एक MKV वेन पुलवां MP4 වෙන්න පුළුවන්. ඔයාලට කැමති එකක් මෙතන සිලෙක්ට් කරන්න පුළුවන්. MOV වෙන්න පුළුවන්. කැමති එක සිලෙක්ට් කරලා ඔයාලට කරන්න තියෙන්නේ ඕකේ බටන් එක ප්‍රෙස් කරන එක. ඔන්න දැන් මෙයා ස්ට්‍රීම් කරන්න රෙඩි නෑ. හැබැයි රෙකෝඩ් කරන්න රෙඩි. දැන් ඔන්න මම start recording button එක මේ විදිහට press කරනවා. ඔයාලට පේනවා ඇති මෙතන පුංචියට record වෙන්න පටන් ගත්තා. හැබැයි ඔයාලට පේනවා ඇති මෙතන stream වෙන්නේ නැහැ. දැන් record වෙන්න පටන් ගත්තේ. මේක ඔයාලට දැන් game එක open කරලා දැන් උදාහරණයක් විදිහට අපි හිතමුකෝ මම මේකේ web browser එක open කරා කියලා. ඔයාලට පේනවා ඇති දැන් මේ web browser එක තමයි දැන් මේ screen එකේ පේන්න ගන්න. ඊට පස්සේ අපි game එකක් මේ විදිහට open කරොත් සම්පූර්ණයෙන්ම game එක තමයි record වෙන්න ගන්න. ඉතින් ඔයා screen එකේ කරන ඕනම දෙයක් මේ වෙනකොට record වෙන්න පටන් ගන්න තියෙනවා. ඔයා වැඩේ ඉවර වුණාට පස්සේ මෙතනින් stop recording කියන එක click කරනවා.
එතකොට මතකනේ මම settings වල select කරලා තිබුණා output එක කොහෙද save වෙන්න ඕන කියලා. Chanux bro එකේ movies ඇතුලේ තමයි මම මේක දාලා තියෙන්නේ. ඒතර මම මගේ file browser එකට ගිහිල්ලා Chanux bro එකේ movies ඇතුලට ගියාම මේ තියෙන්නේ මම දැන් record කරපු file එක. වට අදාළ player එකක් පාවිච්චි කරලා මේක open කරන්න පුළුවන් නැත්නම් YouTube එකට උනත් upload කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඕන දැන් තමයි හැම මාසාවෙන් බලන් හිටපු දේ කොහොමද එහෙනම් අපි දෙක stream කරන්නේ කියන එක. දැන් මම කලින් කිව්වනේ වාට YouTube එකක් හෝ Facebook එකක් තියෙනවා නම් තමයි වාට සාර්ථකව මේක කරගන්න පුළුවන් වෙන්නේ කියලා. දැන් ඒකෙදිත් අපිට මුලින්ම settings පොඩ්ඩක් හදාගන්න වෙනවා. මම මේකේ settings වලට යනවා. ගියාට පස්සේ දැන් ඉස්සල්ලා ගියේ output settings වලටනේ. දැන් මම යනවා stream settings වලට. මේකට ගියාට පස්සේ වාට පේනවා ඇති service එක මොකද්ද කියලා අහනවා. දැන් service එක තමයි YouTube වෙන්න පුළුවන්, Facebook වෙන්න පුළුවන්, Twitch වෙන්න පුළුවන්. දැන් වාට පේනවනේ මෙතන මේ වගේ services ගණනාවක් තියෙනවා. දැන් මේකෙන් පළවෙනි දේ තමයි මම YouTube නෙමෙයි මම Facebook select කරන්න. වාට පුළුවන් මෙන්න මේ විදිහට Facebook Live කියන එක select කරන්න. එතකොට මෙතන server එක වාට අවශ්‍ය නම් default තියන්න පුළුවන්. ඊට පස්සේ මෙතන stream key කියලා එකක් අහනවා. එතකොට දැන් Facebook එකේ වා page එකක් හදලා තියෙනවා නම් වාට පුළුවන් මේ විදිහට live stream කරන key එක හොයාගන්න. මෙන්න මේ steps ටික හොඳට මතක තියාගන්න. මේ තියෙන්නේ ඔයාගේ stream key එක. මේක ඔයාට copy කරගන්න පුළුවන්. ඒ වගේම මතක තියාගන්න මේක ඔයා වෙන කාටවත් පේන්න තියාගන්න එපා. එහෙම වුණොත් ඔයාගේ page එකේ අනුන්ට උනත් stream කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ copy කරගත්ත key එක මෙතනට මෙන්න මේ විදිහට paste කරන්න. ඊට පස්සේ පුළුවන් ඔයාට මෙන්න මෙතන මේ තියෙන okay button එක press කරන්න. දැන් ඔයා ready stream කරන්න ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ OBS එකේ මෙතන තියෙන start stream කියන එක press කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ Facebook එකේ තියෙන මෙතන start stream කියන එක press කරන්න. ඊට පස්සේ ඔයාට මේක stream වෙන හැටි, ඒ වගේම ඔයාගේ යාළුවාට chat කරන හැටි, කී දෙනෙක් මේ වෙලාවේ බලනවද, මේ හැම දෙයක්ම මෙතනදී බලා ගන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට තමයි YouTube එකෙත් අපි code එකක් ගන්න ඕනේ. උදාහරණයක් විදිහට දැන් මේ settings වලට ගිහිල්ලා අපි දැන් Facebook නේ select කරේ stream වල. මම මෙතනට ගිහිල්ලා YouTube select කරාම ඔයාට මේදී stream key එකක් යාලා ඉල්ලනවා. ඔයාට පුළුවන් ඔයාගේ YouTube channel එකක් තියෙනවා නම් ඒකේ settings වලට ගිහිල්ලා ඒකෙත් තියෙන වෙනම streaming කියලා service එකක් ඒක ඇතුළට ගිහිල්ලා ඔයාගේ මෙන්න මේ විදිහට streaming key එක හොයාගන්න. ඒක copy කරගෙන කලින් වගේම right click කරලා මෙතනට paste කරන්න පුළුවන්. එතකොට YouTube එකේ key එක තමයි ඔයා මෙතනට paste කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා මේක okay කරලා මෙතනට ගිහිල්ලා start streaming ඔබපු ගමන් ඔයාගේ YouTube එකේ ඔයා කරන දේවල් stream වෙන්න පටන් ගන්නවා. ඒකටත් වෙනම control panel එකක් තියෙනවා. ඒකේ පෙන්වනවා live chat එක, live කී දෙනෙක් ඉන්නවද, මේ හැම දෙයක්ම පෙන්වනවා. ඉතින් මම හිතන්නේ දැන් ඔයාලට අවබෝධයක් ගන්න පුළුවන් මේක හරිම simple දෙයක්. හරියට steps ටික follow කරොත් ඔයාලට කිසිම issue එකක් වෙන්නේ නැහැ. ඉතින් මේකෙදි දැන් ඔයාලට තේරෙනවා ඇති ඔයා ගාව අනිවාර්යෙන් computer එකක් තියෙන්න ඕනේ. ඒ වගේම හොඳ internet connection එකක් තියෙන්න ඕනේ. ඒ වගේම ඔයා මූණ පෙන්වන්න බලාපොරොත්තු වෙනනම් ඔයාගේ webcam එකක් තියෙන්න ඕනේ. ඒ වගේම ඔයා කතා කරන්න බලාපොරොත්තු වෙනනම් ඔයා ගාව මේකට connect කරන්න පුළුවන් microphone එකක් තියෙන්න ඕනේ. ඉතින් ඒ වගේම YouTube channel එකක් සහ Facebook page එකක් තියෙන්න ඕනේ. ඉතින් මම දන්නවා ඔයාලට අනිවාර්යෙන් මේකෙදි මොනවා හරි ප්‍රශ්න එනවා කියලා. පල්ලා comment section එකෙන් අපි මේ ප්‍රශ්න කතා කරමු. ඒ වගේම Chanux Academy එකට ගිහිල්ලා තවත් දේවල් බලන්න අමතක කරන්න එපා. මොකද දැන් මේකේ ඉස්සරහා video එකේදී මම මේකේ settings තව ලස්සනට හදාගන්න හැටි, ඒ වගේම stream කරනකොට හරිම quality එක මොකද්ද වගේ දේවල් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එතකොට ඒ නිසා ප්‍රශ්න පල්ලා comment section එකෙන් දාන්න. මේ ප්‍රශ්න ආරම්භට තවත් videos හදන්න පුළුවන් වෙයි. විශේෂයෙන්ම gamers-ලාට, streamers-ලාට, ඒ වගේම ගුරුවරුන්ට මේ video එක අද ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම ගොඩක් අය මගෙන් ඉල්ලලා තිබුණා කොහොමද smartphone එකෙන් ගහන game එකක් computer එක හරහා live stream කරන්න කියලා. අපි ඉස්සරහා videos වලදී ඒ ගැනත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද සිංහල ගීක් ෂොට් එක එකතුනට වඩා ගොඩක් සුදී මේ වගේ තවත් වීඩියෝස් බලන්න නම් ඔයා මොනවද කරන්න ඕනේ? පල්ලා දිනන රතු පාට subscribe button එක අනිවාර්යෙන් click කරන්න. click කරලා නම් තියෙන්නේ notification bell icon එක click කරන්න. ඒ වගේම Instagram එකේ Chanux Bro follow කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝස් තියෙනවා YouTube app එකේ. app එකේ Chanux Bro කියලා search කරලා ඒ වීඩියෝස් උත් බලන්න. ඊග සිංහල ගීක් ෂෝ එකෙන් ඉක්මනට හම්බ වෙමු. ඉතින් අපි බලමු කවුද ඊගාව මේ අවුරුද්ද ඇතුළත ලංකාවේ popular ම streamer වෙන්නේ කියලා.